ඉතින් ඔයා ඉගෙන ගන්න එක්සෑම් එකක් වෙනුවෙන් මහන්සි වෙලා වැඩ කරන කෙනෙක් නම් මේ වීඩියෝ එක මම හදන්නේ ඔයා වෙනුවෙන්මයි. මේ වීඩියෝ එකේදී ඔයා පාඩම් කරන දෙයක් ඉක්මනින්ම මතකේ රඳව ගන්නත් ඒක දිගු කාලයක් මතකේ තියාගන්නත් උදව් වෙන රහස් ක්‍රමය ගැනයි මම ඔයාට කියලා දෙන්න හදන්නේ. ඔයා දන්නවද රහස් කියන දේවල් අපිට වෙන කිසිම දෙයකටත් වඩා හොඳට මතක හිටිනවා. ඉතින් අපි පාඩම් කරන දේවලුත් අන්නේ රහස් මතක හිටිනවා වගේ මතක තියාගන්න පුළුවන් නම් එක්සෑම් එකට යනකොට පැහැදිලි නිරවුල් සුපිරි මතකයක් ඔයාටත් හදාගන්න පුළුවන් වෙනවා. ඉතින් තාර්කිකව ඉගෙන ගන්න තියෙන සයන්ස් වගේ විෂයකටත් අපිට කටපාඩමින් මතක තියාගන්න වෙන සමහර දේවල් තියෙනවා. උදාහරණ විදිහට ආවර්තිතාවකයේ මූලද්‍රව්‍ය අනුපිළිවෙල, සක්‍රියතා ශ්‍රේණිය, දර්ශකවල ආම්ලික භාස්මික වර්ණ ටික වගේ තව ගොඩක් දේවල් තියෙනවා. ඉතින් ඔයාට කොච්චර තාර්කික හැකියාව තිබුණත් කොච්චර දුරට සබ්ජෙක්ට් එක පුළුවන් වුණත් සමහර මතක තියාගන්න ඕන දේවල් අමතක වෙලා එක්සෑම් එකේදී ලකුණු ගොඩක් අහිමි වෙන්න පුළුවන්. එහෙනම් අපි ඉක්මනින්ම බලමු රහස් ක්‍රමයෙන් කොහොමද දේවල් මතක තියාගන්නේ කියලා. මේ ක්‍රමේදී ඔයා පාඩම් කරන්න ඕන දේවල් සම්බන්ධ කරලා රහසක් හදාගන්න ඕනේ. සමහර විට ඔයාගේ රහස කවියක්, කතන්දරයක් එහෙමත් නැත්නම් මතක තියාගන්න ඕන වචනවල මුල් අකුරු වලින් හදපු වචනයක් වෙන්නත් පුළුවන්. ඉතින් ඔයාගේ නිර්මාණාත්මක හැකියාව මත ඒ රහස ඔයාගේ මතකය කොච්චර ඉක්මනට ග්‍රහණය කරගන්නවද කියන එක තීරණය වෙනවා. ඉතින් ඔයා ඒ විදිහට හදාගත්ත රහස පොතක ලියන්න. රහස් ලියන්න වෙනම පොතකුත් පාවිච්චි කරන්න. ඒ වගේම නිතර නිතර ඒ රහස මතක් කරන්න. ඔයාගේ යාළුවන්ටත් ඒ රහස කියලා දෙන්න. ඒගොල්ලොත් එක්කත් බෙදා ගන්න. ඒකෙන් වෙන්නේ ඔයාගේ මතකය තව තවත් වැඩි වෙන එකයි. ඉතින් සයන්ස් වලට අදාළව මම අහලා තියෙන සහ මමම නිර්මාණය කරපු සමහර රහස් ගැන මම වීඩියෝ කීපයක්ම කරලා තියෙනවා. ඒ වීඩියෝ වලට අදාළ ලින්ක් මම ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාලා තියෙනවා. ඒ වගේම වීඩියෝ එක අවසානයේදී එන්ඩ් ස්ක්‍රීන් එකේදී දාලා තියෙනවා. ඔයා ඒවා බලලා ඒ රහසුත් ඔයාගේ රහස් පොතට එකතු කරගන්න. ඒ වගේම ඔයා ඉගෙන ගන්න අනිත් සබ්ජෙක්ට් වලට අදාළව ඒ වගේ රහස් හදන්න. මතක ඇතිව ඔයත් ඒ වගේ දන්න ඔයා හදපු රහස් තියෙනවා නම් අනිත් අයටත් දැනගන්න ඒවා කමෙන්ට් එකක් විදිහට මේ වීඩියෝ එකේ යටින් දාන්න. මේ වගේ ස්ටඩි ටිප්ස් ගොඩක් තියෙනවා මට ඔයාට කියලා දෙන්න. ඉතින් මේ හැම එකක්ම දැනගන්න channel එක subscribe කරලා ළඟින් තියෙන bell icon එකත් click කරලා යන්න. එහෙනම් අපි ළඟදීම ඊළඟ ස්ටඩි ටිප් එකෙන් හම්බෙමු.